මම පොඩි බිස්නස් එකක් කරනවා. නමුත් මට මේ වෙලාවේ ඇකවුන්ටන්ට් කෙනෙක් අරන් සැලරි එකක් ගෙවන්න තරම් ෆයිනෑන්ෂල් කැපැසිටි එකක් මං ගාව නැහැ. නමුත් මට මගේ ඇකවුන්ටින් ටික, ගිණුම් ටික මේන්ටේන් කරගෙන යන්න ඕනේ. මට මොකක්ද හොඳම සොලියුෂන් එක මේ වෙලාවේ? මෙහෙමයි. මේ සිටුේෂන් එකට මම ඔයාට රෙකමන්ඩ් කරන්නේ QuickBook Online Accounting system එක ඉම්ප්ලිමන්ට් කරලා පාවිච්චි කරන්න කියලා. එහෙම කියන්න ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි QuickBook Online version එක ඩිවෙලොප් කළාම තියෙන්නේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ ෆෝකස් කරලා. දෙවෙනි එක තමයි මේ QuickBook Online version එක පාවිච්චි කරන්නයි ඉගෙන ගන්නයි හරිම ලේසි. එතකොට ඇකවුන්ටිං බැක්ග්‍රවුන්ඩ් එකක් නැති කෙනෙක්ට වුණත් මේ සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරලා තමුන්ගේ ගිණුම් ටික තියාගන්න එක මහ ලොකු වැඩක් නෙවෙයි. තුන්වෙනි එක තමයි QuickBook Online version එකේ තියෙනවා හරිම කම්ප්‍රිහෙන්සිව් ඇනලිටිකල් ටූල්ස් ටිකක්. මෙන්න මේ ටූල්ස් ටික පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඔයාගේ ව්‍යාපාරය ගැන නිවැරදි දැක්මක් අරගෙන ක්වොලිටි ඩිසිෂන්ස් අරගෙන ඔයාගේ ව්‍යාපාරය දියුණු කරගන්න.